ఐబోన్ కింద ప్రార్థనాధర్నాథ సీలు తినడం మా పేరు యూట్యూబ్ ఛానల్కి రాబు ఇది నో ఆ పేరు యూట్యూబ్ ఛానల్ తమ సబ్స్క్రైబ్ కరెంట అప్పే పల్లె అది రూపాటు సబ్స్క్రైబ్ బటన్ని క్లిక్ కరల అప్పు ఇతకి ఎక్కుతు విన్న ఎత్తుకుడు తమ అప్పు దాని వీడియోస్ ఇక్మంటమో ఓ కాబట్టి ఎన్ని కానీ పులువాము విన్నాయి ඉතින් අද අපි කතා කරන්නේ තවත් බිස්නස් අයිඩියා එකක් ගැන. ඉතින් අපි කරපු බිස්නස් අයිඩියා වීඩියෝ වලට ගොඩක් හොඳ කමෙන්ට්ස් හම්බුණා. ඉතින් තවත් ව්‍යාපාරික අවස්ථාවක් ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් යන වීඩියෝ එකට. ඉතින් ෂෝටිට්ස් ඒ වගේම පිටි වලින් හදපු කෑම ඒ වගේම තෙල් අධික කෑම ඉතින් මෙන්න මේ දේවල් වලට ගොඩක් අය පෙළඹෙනවා මෙන්න මේ ෂෝටිට්ස් වගේ බිස්නස් එකක් පටන් ගන්න. ඉතින් ඊට අමතරව අලබැදුම් ඒ වගේම ෆ්‍රයිඩ් රයිස් වගේ කඩවල් වලට තමයි ගොඩක් දෙනෙක්ගේ අවධානය යොමු වෙලා තියෙන්නේ. ඉතින් නමුත් අද ලෝකේ ඒ වගේම ලංකාවෙත් ලොකු ට්‍රෙන්ඩ් එකක් ඇවිල්ලා තියෙනවා ෆ්‍රෙෂ් ෆෘට් වලට, ඒ කියන්නේ ස්වභාවික පළතුරු වලට. ඉතින් ගොඩ දෙනෙක් දැන් දවල් ආහාරයේ විදිහට පළතුරු ගන්න පෙළඹිලා ඉන්නවා. ඉතින් විදේශ රටවලදී මේක කොහොමත් පළතුරු ගන්නව දවල්ට ඒගොල්ලන්ගේ ප්‍රධාන ආහාර වේලක් විදිහට. ඉතින් දැන් ලංකාවෙත් සාමාන්‍යයෙන් ප්‍රවණතාවයක් හැදීගෙන යනවා දවල්ට ෆෘට් සලාඩ්, ෆෘට් ජූස් වගේ දේවල් ගන්න. ඉතින් ඕගොල්ලෝ සාමාන්‍යයෙන් ෆ්‍රයිඩ් රයිස් කඩයක් එහෙම නැත්නම් පොටටෝ චිප්ස් ඒ වගේම ෂෝටිට්ස් කඩයක් වගේ දානවට වඩා ඉතින් ගොඩක් හොඳයි ඕගොල්ලන්ට යන්න පුළුවන් නම් සාමාන්‍ය ෆෘට් ජූස් කඩේකට ඒ වගේම ඔයා ෆෘට් සලාඩ් ඒ වගේ හදන ෂොප් එකක් දානවා කූල් ස්පොට් එකක් වගේ දානවා. ඉතින් ඒක ගොඩක් ප්‍රීමියම් විදිහට ඔයාට කරන්න පුළුවන් ගොඩක් හොඳට. ඉතින් මෙහෙම කරපුවාම ඔයාට කම්පැනිස් අල්ලගෙන කම්පැනිස් වලටත් මෙන්න මේ ඔයාගේ මේ අයිටම්ස් දාන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන්නේ අලුත් ව්‍යාපාරික අවස්ථාවක් ගැන නිසා. ඉතින් සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දැකලා ඇති ෆෘට් ජූස් කඩවල් තියෙනවා, ඒ වගේම ෆෘට් සලාඩ් කඩවල් තියෙනවා. ඉතින් මම මේ කතා කරන්නේ ලංකාවට අලුතෙන් ආපු කන්සෙප්ට් එකක් ගැන. ඒ තමයි කට් ෆෘට්ස් කියන්නේ. ඉතින් මේකෙදි කරන්නේ ෆෘට් සලාඩ් එකදී ඕගොල්ලෝ ෆෘට්ස් කියන්නේ පළතුරු කපලා ඒක තනිකරම කරන්නේ මික්ස් කරලා තව ඒකට දේවල් දාලා, ඒ කියන්නේ සීනි, ලුණු ඒ වගේ දේවල් දාලා මික්ස් කරලා තමයි ඕගොල්ලෝ සාමාන්‍යයෙන් විකුණන්නේ. ඒ වගේම අපි ගන්නෙත් ඒ වගේ දේවල්. ඉතින් අලුත් ට්‍රෙන්ඩ් එකක් හැදිලා තියෙනවා කට් ෆෘට්ස් වලට. ඉතින් මේකෙදි කරන්නේ තනිකරම විෂ නැති ගොඩක් හොඳ තැන්වලින් ගත්ත පළතුරු අරගෙන කැබලි වලට කපලා මෙන්න මේ වගේ කප්ස් වල දාලා තමයි දෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ කප් එකක් සාමාන්‍යයෙන් රුපියල් 60ක්, රුපියල් 100ක්, රුපියල් 150ක් වගේ මිලවලට යනවා. ඉතින් ඔයාට මේක සාමාන්‍යයෙන් ඔයා මේ කට් ෆෘට්ස් ප්ලේට් කප් එකක් හදන්නේ සාමාන්‍යයෙන් ඔයාට වැය වෙන්නේ රුපියල් 25ක් 30ක් වගේ. ඉතින් ඔය දාන අමුද්‍රව්‍යවල ක්වලිටියත් එක්ක, ඒ කියන්නේ දාන ප්‍රමාණයත් එක්ක මෙන්න මේකේ ගාණ වෙනස් වෙනවා. ඉතින් කොස්ට් එකට සරිලනම, ඒ කියන්නේ එකට එකක් ලාභේ තියාගෙන කරන්න පුළුවන් බිස්නස් එකක් තමයි මේ කට් ෆෘට්ස් බිස්නස් එක. ඉතින් මේක ගොඩක් පැතිවලදී නැහැ. ඉතින් නගරාසන්න වලත් ප්‍රධාන නගරවල් කිහිපයක තමයි මේ කට් ෆෘට්ස් විකිණීම සිදු කරන්නේ. ඉතින් මේක ඔයාට කරන්න පුළුවන් දවල් ආහාරය මග අරගන්න. ඉතින් ගොඩක් හොඳට බිස්නස් එන අලුත් බිස්නස් අයිඩියා එකක් කියලා කියන්න පුළුවන්. මොකද මුලින්ම මේක අල්ලගත්තොත් හරි ඉතින් පහු ඇදී මේකට තරඟකාරීත්වය ගොඩක් වැඩි වෙනවා. ඉතින් ඔයාට පුළුවන් කම්පැනිස් එක කතා කරලා ඒ කම්පැනිස් වලට ඩිලිවරි කරන්න අරගෙන ඒ ඕඩර්ස් කලින් අරගෙන ඔයාට කරන්න. එතකොට ඒක අනිවාර්යෙන්ම ඔයාට හොඳ ලාභයක් වෙනවා. ඒ වගේම පහසලක් ගාව, ඒ වගේම සෙනගවසින ඕනම තැනක ඔයාට මේක දාන්න පුළුවන්. ඉතින් දැම්මම ගොඩක් හොඳ ලාභයක් ගන්න පුළුවන් බිස්නස් එකක් තමයි මේ කට් ෆෘට්ස් බිස්නස් එක. ඉතින් ඔයාට පුළුවන් මේකට ෆෝන් නම්බර් එකක් වගේ දාලා වාහනයක් අරගෙන පොඩි බයික් එකක් වගේ අරගෙන ඩිලිවරි කරන්න පුළුවන්. එතකොට තවත් ඔයාට සේල්ස් වැඩි. සමහරක් වෙලාවට ඔයාට ඩිලිවරි චාර්ජ් ගන්නත් පුළුවන්.
ඒ මන්නතම් ප්‍රීඩිලිවරි කරනවා කියලත් ඔයාට ඔෆ කරන්න පුළුවන් මුළු ගානම ඔයාගේ ප්ලේට් එකට දාලා. ඉතින් මෙන්න මේක තමයි අද අපි කතා කරේ අලුත් ව්‍යාපාරික අවස්ථාව. මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක තවත් කාට හරි වැදගත් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අලුත්ට දැනගන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් අපි ගොඩක් කරලා තිනවා. අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් මට හම්බෙමු. ජය වේවා.